හායි ගයිස්, ඔන්න අදත් පරවි ඕඩර් එකක් ඇවිල්ලා තිනවා. මේ සත්තු ටික ඩෙලිවරි වෙන්නේ අනුරාධපුරයට. අපි බලමු සත්තු ටික. මේ ඉන්නේ අනුරාධපුරයට අද යන සත්තු ටික. පේනවනේ හොඳම සත්තු දෙකක් ඉන්නේ. මේ දෙන්න තමයි යන්නේ. මේ ඉන්නේ සුදු ජෝඩුවෙන් පැටව් දෙක. තාම චීක් පැටව් දෙකක් ඉන්නේ. හොඳටම ඉන්නවා සත්තු දෙන්න. තමයි සත්තු දෙක. මේ ජෝඩුවත් අද යන්නේ අනුරාධපුරයට. හොඳම සත්තු දෙකක් ඉන්නේ මේකත්. එනවනේ සත්තු දෙන්න. ඉතින් මේ විදිහට තමයි අපි සත්තු ටික පෙට්ටියට දාලා පෙට්ටිය සීල් කරගත්තේ. හොඳට ටේප් කරලා සත්තු ටික පරිස්සම් වෙන්න, පෙට්ටිය ඇරෙන්නේ නැතු වෙන්න හොඳටම සීල් කරගත්තා. ඉතින් මේ ඉන්නේ අපි පෙට්ටියට දාගත්ත සත්තු ටික. මේ යන ගමන් තමයි වීඩියෝ එක ගත්තේ. ඉතින් ගොඩක් අය අපෙන් අහනවා සල්ලි දාලා ඒ වෙලෙම දාගන්න පුළුවන්ද කියලා. මම මේ වීඩියෝ එක ගෙනාවේ. සල්ලි දාලා ඒ වෙලෙම දාගන්න බෑ. මොකද අපිට කිලෝමීටර් 22ක් වගේ යන්න තියෙනවා කොළඹට බස් එකක් අල්ලගන්න. ඒ නිසා පැයක් එක පැයක හමාරක් වගේ ගත වෙනවා. ඉතින් මේ තියෙන්නේ අපි සත්තු ටික බස් එකට දාගෙන බස් එකට දාලා ගත්ත වීඩියෝ ටිකක්. ඉතින් ආයෙ වීඩියෝ එකෙන් හම්බ වෙමු.